අපි ශ්‍රී ලංකන් පැන් පෑන්කේක්ස් හදමුද? හේ හේ welcome. මම මේකේ ASMR version එක කලින් ෂෙයා කරගත්තා. හැබැයි දැන් ඔයගොල්ලන්ට පොඩි වොයිස් ඕවර් එකක් හැටියට ගේනවා. ඉතින් මං ඉස්සෙල්ලාම කරන්නේ මගේ ක්‍රෙප් එක හදාගන්නවා. ඒ කියන්නේ පෑන්කේක් එක බේසිකලි eggs, flour, water, ලුණු ටිකක්, කහ ටිකක් ඒ ටික දාගෙන හොඳට මික්ස් කරගන්නවා. ඒක හදලා පැත්තකින් තියලා ඊට පස්සේ මං මගේ පැණිපොල් මික්ස් එක හදාගන්නවා. මේකට මං කාඩමම් ක්ලෝව්ස් දාලා හොඳට ෆයින් පවුඩර් එකක් වෙනකල් ඒක කොටා ගන්නවා. ඊට පස්සේ මං ගන්නේ ෆ්‍රෝසන් ග්‍රේටඩ් කොකනට්. ඒකේ පොඩ්ඩක් මොයිස්චර් එක අඩු වෙන්න මං ඉස්සෙල්ලාම මේක පොඩ්ඩක් හීට් කරගන්නවා. ඊට පස්සේ මං ඇත්තටම බ්‍රවුන් ෂුගර් යූස් කරන්නේ මොකද මට හකුරුවත් පැණිවත් නැති නිසා. ඊට පස්සේ ඒක හොඳට කැරමලයිස් වුණාට පස්සේ මං ඒකට කොකනට් උයි අර පවුඩර් කරගත්ත ක්ලෝව්ස් උයි කාඩමම්ස් ටික දාලා හොඳට මික්ස් කරගන්නවා. ඊට පස්සේ ඉතින් තියෙන්නේ පිළිවෙලකට ක්‍රෙප් එක හදාගන්න. ඒ කියන්නේ පෑන් කේක් එක. මේක ඉතින් එක එක සයිසස් වලට ආව මගේ ඒවා වගේ හදන්න එපා. එක විදියට හදන්න. ඊට පස්සේ ඉතින් පැණි පොල් ටික මැද්දට දාලා ලස්සනට හොඳට රෝල් අප් කරලා මේ වගේ ඉතින් මගේ ඒවා එක එක සයිස්. හැබැයි ඉතින් රහට ආවා. ෆුල් රෙසිපි එක ඕන නම් මට කියන්න. Thanks for watching.